Hi friends, welcome to my channel. ඉතින් අද මම හිතුවා මගේ පපාගේ අද ෆුඩ් චාට් එකට තියෙන ස්කූල් ගෙනියන්න රොටි, පෑන්කේක් ඔය වගේ දේවල්. ඉතින් මම අද බබාට පොල් රොටි හදලා දෙනවා. හැබැයි මේ පොල් රොටි එක ටිකක් විශේෂ විදිහට මම හදන්නේ. ඉතින් ඕගොල්ලොත් එකතු වෙන්න මාත් එක්ක. ඕගොල්ලෝ මීට කලින් මේ විදිහට හදලත් ඇති කමක් නැහැ. මාත් එක්කත් හදමු. ඉතින් මම මේකට ගන්නවා ආටා පිටි කෝප්පයක් අරගත්තා. ඊළඟට පොල් ගාලා බ්ලෙන්ඩර් කරලා පොලුත් එක්ක තමයි මේ පොල් කිරි කෝප්පේ මම අරගන්නේ. ඊළඟට බිත්තරයක් බීට් කරලා අරගන්නවා. ගොටුකොළ පොඩියට හීනියට කපලා අරගෙන තියෙනවා. ගොටුකොළ සාමාන්‍යයෙන් ගොඩාක්ම එකතු කර ගන්නත් එපා. සාමාන්‍ය ප්‍රමාණයක් ගන්න. ලුණු සීනි ටිකක් අරගන්න. ඊළඟට දැන් අපි මෙතන ආටා පිටි මම බබාගේ පෝෂන් එකට අනුව අරගත්තා. ඕගොල්ලොත් ඒ විදිහට අරගෙන මේ ඔක්කොම ටික මේකට මික්ස් කරගන්න. ඊළඟට අපිට පොල් කිරි අඩු වැඩියෙන් කරලා දාගෙන මෙන්න මේ වගේ හොඳට පදම එනකන් ගොඩක් ගොරෝසු ගතියට නැතුව දියර ගතියට වෙන්න අරගෙන පදම හදා ගන්න පුළුවන්. ඊළඟට මම පෑන් එකට තෙල් ටිකක් දාලා ඒක හීට් වෙනකොට මේ විදිහට මෙන්න මේ වගේ පදමෙන්න ඕගොල්ලෝ අරගන්න. රොටියට ඒ පිටි හැන්දක් දාගෙන හොඳට තුනී කර ගන්නවා. මොකද ගොඩාක් ගොරෝසු වුණොත් බබාට රොටි එක ටිකක් හයිය වගේ වෙන්න පුළුවන්. කියන්නේ ඝනකම් වෙන්න පුළුවන්. ඒ නිසා ටිකක් අපි සාමාන්‍යයෙන් හදන රොටි වලට වඩා දියර ගතියට වෙන්න අරගන්න. ඉතින් ඔයගොල්ලන්ට මෙතනදී ටිකක් ලොකු දුවලා පුතාලට වගේ නම් කැමති නම් අරගන්න ලූණු ලියලා දාලා තක්කලි අමු මිරිස් ඒ වගේ උනත් එකතු කරගන්න පුළුවන්. මේ විදිහට මම එක පැත්තක් පුච්චගෙන ඊළඟට අනිත් පැත්තත් දාලා පුච්ච ගත්තා. මෙන්න මේ වගේ ට්‍රයැන්ගල් ෂේප් එකට කපලා අරගත්තොත් බබා ගොඩක් ආසාවෙන් මේ රොටිය කන්න. එයාට උනත් ආස හිතෙනවා. ඉතින් ඕගොල්ලොත් හදලා බලන්න. ඔයාලා ඕන තරම් YouTube වල දැකලා ඇති. ඉතින් මේ වගේ රොටි හදනවා. ඔයාලා දන්නවා. ඕනම අම්මා කෙනෙක් දන්නවනේ රොටි හදන්න. ඉතින් නමුත් මට හිතුණා අද මගේ බබාට හදන නිසා ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. ඉතින් මම ගිහින් එන්නම්. සුබ දවසක්.